හරි අද බලමු අපි මේ වගේ ලයිට් සෙට් එකක් සවුන්ඩ් එකට වැඩ ගන්න හදන්නේ කොහොමද. දැන් මේකෙන් සවුන්ඩ් එකට වැඩ ගන්න. සවුන්ඩ් එක වැඩි ප්ලේ කරන්න නැහැ මොකද කොපිරේට් වෙන නිසා. මේ වගේ ලයිට් සෙට් එකක් ඔයාගේ ඇම්ප් එකට හෝ සෙට් එකට වාහනේට ලස්සන මේ වගේ සද්දෙට සින්දුවට රිද්ම් එකට වැඩ ගන්න හදන්නේ කොහොමද කියලා බලමු වීඩියෝ එකකින් කොහොමද හදන්නේ කියලා. හරි ඔය කලින් දකින්න ඇති මේ මගේ ලයිට් සෙට් එක. ඒක හදන විදිහ තමයි අද කියලා දෙන්නේ. අපිට ඒක හදන්න මුලින්ම ඕන වෙන මේ IC එක. මම පෙන්නනවාට මේ IC එක ඕන වෙනවා මේක LB14.3 කියන IC එක. මේක තමයි ගොඩක්ම ඔය මේ ලයිට් සිස්ටම් එක කියන්නේ UV ලයිට් කියන්නේ සාමාන්‍ය රිද්ම් එකට වැඩ කරන සර්කිට් එකේ තියෙන IC එක මේක. ඒ වගේම අපිට ඕන වෙනවා කන්ඩෙන්සර් එකක්. මේක අපිට ඕන වෙනවා 10 UF 50 වෝට් වලින් 15 වෝට් වලින් කන්ඩෙන්සර් එකක් ඕන වෙනවා. ඒ වගේම අපිට තව 2.2 UF සහ 15 වෝට් 50 වෝට් කන්ඩෙන්සර් එකක් ඕන වෙනවා. ඒ වගේම 15K 50K ප්‍රීසෙට් එකක් ඕන වෙනවා. ඒ වගේම අපිට CI ohms රෙසිස්ටර් එකක්. ඒ වගේම 10K රෙසිස්ටර් එකක් ඕන වෙනවා. ඒ වගේම අපිට තව LEDs පහක් ඕන වෙනවා. මොකද ලයින් පහට LEDs පහක් ඕන වෙනවා. ඔයාලට පේනවාද මේ ටික තමයි ඕන. දැන් මේ මෙතන පොඩි දේවල් ටිකක් තියෙන සාමාන්‍ය මේක රුපියල් 100ක් විතර වෙද්දි මේ පාට් ටික ගන්න පුළුවන්. දැන් මම මේක නම් හදන්නේ printed board එක නෙමෙයි. අද හදන්නේ printed board dot board තියෙනවා. මේ වගේ board එක නෙමෙයි හදන්නේ. මේ වගේ board එක හදුවොත් ඔයාලට මේක හදන හැටියට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මම මේක normal හදලා වෙන්න නෑ නිකන් වයිස් මේ පාහලා ඔයා හදනකොට මේ වගේ board එක හදාගන්න. එතකොට ලේසියෙන් හදාගන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද හදන්නේ කියලා. හරි මම IC එක මේ විදිහට අඳවගත්තා. IC එක මුලින්ම ඔයාගේ මේ අකුරු සෙට් එක ඔයාගේ පැත්තට යන එක මේ IC එකේ තියෙන මේ සයිඩ් එකේ පොඩි කට්ටයක්. ඒ කට්ටේ ඔයාගේ වම් අත පැත්තට එන්න ගත්තම තමයි මේ IC කාර්යය නැත්තම් පැත්ත මාරුනොත් මේක වැඩ ගන්න නැතුව යනවා. අපි මුලින් බලමු කොහොමද කරන්න කියලා. මුලින්ම අපිට ඕන වෙනවා 10K රෙසිස්ටර් එක සහ 10 UF 50 වෝට් කන්ඩෙන්සර් එක. මේ විදිහට අපි ගන්න පුළුවන්. මම පෙන්නනවා. මේක මේ විදිහට අරගෙන මේකත් එක්ක අපි අපේ 10K රෙසිස්ටර් එක මේ විදිහට එකතු කරගන්නවා. මේ අග්‍රයට මේ අග්‍රෙත් අග්‍ර දෙක මේ විදිහට එකතු කරගන්නවා. එතකොට අපිට වැඩේ ලේසි. මොකද ඒක එකතු කරගන්න ඕන මේ ලයින් දෙක. හරි. මේ විදිහට කන්ඩෙන්සර් එක අපි අමුණ ගන්න පුළුවන් 10K එකත් එක්ක. එතකොට අපිට මේ කන්ඩෙන්සර් එකේ ගහලා තියෙනවා ධන ඍණ කියලා. ධන පැත්ත ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. ඍණ පැත්තත් පුළුවන්. ඍණ පැත්ත මේ වගේ සුදු පාට ගහලා තියෙනවා. සුදු පැත්ත තමයි ඍණ පැත්ත. අනිත් පැත්ත තමයි ධන. අපි මුලින්ම මේක ඍණ පැත්ත ඍණ අග්‍රය IC එකේ පස්වෙනි පින් එකට පාහ ගන්නවා. කියන්නේ 1 2 3 4 5. මම පස්වෙනි පින් එකට මේක පාහ ගන්නවා. හරියට පේනවාද මම මේ IC එකේ පස්වෙනි පින් එකට කන්ඩෙන්සර් එකේ ඍණ අග්‍රය සහ 10K ඍණ අග්‍රය දෙකම එකට පාහ ගත්තා. ඒ වගේම මේකේ කන්ඩෙන්සර් එකේ ධන අග්‍රය අපේ IC එකේ 7 වෙනි පින් එකට පාහ ගන්නවා. හරි වරපින මම මේ දෙක පාහගෙන ඉවරයි. 7 වෙනි පින් එකට සහ 5 වෙනි පින් එකට අග්‍ර දෙක පාහ ගත්තා. ඊළඟට අපි බලමු කොහොමද LEDs ටික අපිට මේක පාහගන්නේ කියලා. LEDs ටික ගත්තම මෙහෙමයි. මේක මේ LEDs ටික පාහන්න ඕන IC එකේ 1 2 3 4 සහ 6 වෙනි පින් එකට තමයි LEDs පහින්න ඕන. LEDs වල ඔයා දන්නව ගත්තම LEDs වල ධන ඍණ තියෙනවා. සාමාන්‍යයෙන් ධන පැත්ත දිගට එනවා. ඒ වගේම කොට පැත්ත අපි කියන්නේ සම ඍණේ කියලා. සාමාන්‍ය දැන් LED එකේ එහෙම බලන්න බෑ. සමහරක් වෙලාවට මේ කොන් මෙහෙම කැපිලා තිබ්බොත් අපිට හරියට බලා ගන්න බැරි වෙනවා. ඒ නිසා අපිට ඇතුලෙන් බලා ගන්න සිස්ටම් එකක් තියෙනවා. මේ දිග පැත්ත, ඒ කියන්නේ ධන පැත්ත ඇතුළ වලට පේන මේ පොඩි ඍණ පැත්ත තමයි ටික ලොකුවට පේන්නේ. ටිකක් නේ සාමාන්‍ය ලොකුවට පේන්නේ ඍණ පැත්ත. ඒකෙන් වඩා පුළුවන් ටක් ගාලා මේක ධන ඍණ බලා ගන්න. ඒ කියන්නේ අපේ LEDs එක ධන පැත්ත පොඩි එක ඍණ පැත්ත ලොකුවට තමයි තියෙන්නේ. අපි කොහොම හරි දැන් මේකේ LEDs වල සියලු මග්‍රවල ඍණ පැත්ත තමයි IC එක පැත්තට පාහන්න. මේ විදිහට ඍණ පැත්ත අපි IC එකට පාහ ගන්නවා මේ විදිහට. මම ඒ LEDs පහත් පාහ ගන්නවා. හරි දැන් ඔයාලට පැහැදිලිව පේන ඇති LEDs පහේ ඍණාග්‍ර පහම IC එක 1 2 3 4 සහ 6 වෙනි පින් එකට මේ විදිහට පාහගෙන තියෙනවා. මේක 6 වෙනි පින්නේ පාවිච්චි පොඩ පාල්ලෙන් ඇවිල්ලා තියෙන ඒක ගණන් ගන්න එපා. දැන් අපිට සිද්ධ වෙනවා මේක මේ LEDs වල ධනාග්‍ර පහම එකට එකතු කරගන්න. අපි ඒකට පොඩි කම්බියක් යූස් කරනවා.
හරියට වෙන දැන් මම මේ LED වල ධනාග්‍ර ටික මේ විදිහට එකතු කරගත්තා. ඊට පස්සේ අපිට තියෙනවා ඔයාලට වෙන CI on register එක. මේක අපි IC එකේ 9 වෙනි පින් එකට පාහ ගන්නවා මේ විදිහට. IC එකේ 9 වෙනි පින් එක මේ විදිහට පාහගෙන ඊට පස්සේ මේ CI ohms එකේ අනිත් අග්‍රය LEDs වල ධනාග්‍රයට මේ විදිහට පාහ ගමු. හරි මේ විදිහට CI ohms එකේ අනිත් අග්‍රය ධනාග්‍රයට අපි බල්බ් වල ධනාග්‍ර වලට මේ විදිහට පාහ ගන්නවා. අපි ඊළඟට බලමු කොහොමද අපේ මේ ප්‍රීසෙට් එක මේකට සවි කරන්න කියලා. හරි ඔයගොල්ලෝ දන්නවා දැන් ප්‍රීසෙට් එකක් ගත්තම මේකේ අග්‍ර තුනක් තියෙනවා. මේකේ අපි මේක මේ මැද අග්‍රය කියන්නේ මේ එකට තියෙන අග්‍රය නේ. දැන් මේ තනියම තියෙන අග්‍රේ IC එකේ 8 වෙනි පින් එකට මේ විදිහට පාහ ගන්නවා. අපි ඒකත් පාහ ගමු. මම මේ ටික උඩට ගන්නවා මොකද ඔයාලට පැහැදිලිව පේන නිසා. මේ විදිහට හරි මේ විදිහට මම ප්‍රීසෙට් එකට 9 වෙනි පින්න පාහ. ඊළඟට අපි මේ 2.2 UF කන්ඩෙන්සර් එකේ ධන පැත්ත ප්‍රීසෙට් එකේ එක අග්‍රයකට පාහ ගමු. හරි මම මේ විදිහට ප්‍රීසෙට් එක එක අග්‍රයකට 2.2 UF කන්ඩෙන්සර් එකේ ධන පැත්ත පාහ ගමු. හරි ඊළඟට අපිට පොඩි වයර් කෑල්ලක් කරනවා මේ වගේ. මොකද මේ ප්‍රීසෙට් එක ඉතුරු වගේ දැන් අවසාන අග්‍රය ඒක අපි රිනට පාහ ගන්න. රිනේ කියන්නේ IC එකේ 5 වෙනි පින් එකට පොඩි වයර් එකකින් පාහ ගන්නවා. අපි ඒක මේ විදිහට පාහ ගමු. හරි ඒ විදිහට මම IC එකේ රිනාග්‍රෙන් වයර් කෑල්ලක් කරහා අපේ ප්‍රීසෙට් එකට වයර් එකක් පාහ ගත්තා. හරි අපේ වැඩේ ගොඩක් දුරට ඉවරයි. දැන් අපිට තියෙන මේකට සප්ලයි දෙන වයර් දෙක පාහ ගන්න. ඒකත් බලමු කොහොමද පාහ ගන්න කියලා. හරි මම පොඩි වයර් එකක් ගෙනාවා මේක පාහ ගන්න. බලමු කොහොමද පාහ ගන්න කියලා. මේක 12 වෝල්ට් සප්ලයි දෙන්න ඕන නිසා මම අර කලින් වයර් එකක් මම කිව්වාට මේ IC එකේ 5 වෙනි පින් එක. ඒක තමයි රින ලයින් එක. ඒක තමයි මේන් ලයින් එක 12 වෝල්ට් දෙන. අපි ඒකට පොඩි වයර් එකක් පාහමු. ඉතින් රින ලයින් නිසා මේක මේ ප්‍රීසෙට් එක ගාඩත් ඇවිල්ලා තියෙන වයර් එක නිසා ප්‍රීසෙට් එක ගාඩම මම රින පාහ ගන්නවා. මොකද එතෙන්ටත් ඇවිල්ලා තියෙන්නේ අර 5 වෙනි පින් එක වයර් එක නිසා ලේසි තමයි මෙතන පාහ ගන්න. ඒ වගේ අපි IC එකේ 9 වෙනි පින් එකට ධන සප්ලයි පාහ ගන්නවා. මම මේක ඩයග්‍රෑම් එක දාන්නම් ඔයාලට අවසාන හරියදී. මොකද මේ බලා ගන්න ලේසි. එතකොට හදන හැටි ඉතින් දැන් මම මේ විදිහට 9 වෙනි පින් එකට ධන සප්ලයි තුත් 5 වෙනි පින් එකට රින සප්ලයි තුත් පාහ ගන්නවා. ඊට පස්සේ බලමු මේකට කොහමද ඉන්පුට් එක දෙන්නේ කියලා. මම ඉන්පුට් එක දෙන්න සාමාන්‍යයෙන් මෙයාගේ ජැක් එකක් ගන්නවට දැන් දීලා පෙන්නන්න. ඔයා දන්නවා ඔයා දැන් සාමාන්‍ය මේක සෙට් එකකට වාහනයකට වගේ සවි කරනවා නම් සෙට් එකේ සබ් අවුට් එකට දෙන්න පුළුවන්. සබ් අවුට් එකනේ ජැක් එකට දුන්නම හරි. සබ් අවුට් එකේ එන්නේ ප්‍රීඇම්ප් ලයින් එක නිසා. එහෙම නැත්නම් ස්ටීරියෝ ජැක් එකේ වුණත් ඉන්පුට් එක දුන්නම මේක ලස්සනට වැඩ කරනවා. බලමු කොහොමද මේකට ඉන්පුට් දෙන්නේ කියලා. හරි මම මේ ජැක් එකේ මැද අග්‍රය කියන්නේ සාමාන්‍ය රින නෙවෙයි ධන අග්‍රය අපේ අර 2.2 UF කන්ඩෙන්සර් එකේ රින සප්ලයි සයිඩ් එකට පාහ ගන්නවා මේ විදිහට. ඒ වගේම ජැක් එකේ රින පැත්ත අපේ 5 වෙනි පින් එකටම පාහ ගන්නවා. කියන්නේ සප්ලයි දෙන රින සප්ලයි දෙන ලයින් එකට මේ විදිහට පාහ ගන්නවා. හරි බං දැන් මේකට සප්ලයි දීලා පෙන්නන්න. මොකද මම අද ගෙනාම නේ පෙන්නේ නැහැ. මේ පවර් සප්ලයි එක මේක 12 වෝල්ට් සප්ලයි එකක් කියනවා. දැන් සාමාන්‍යයෙන් ගෙදරකට වගේ හැකෙනවා නම් සාමාන්‍ය පවර් සප්ලයි එකක් තමයි දෙන්න වෙන්නේ. නැත්තම් බැටරියෙන් දුන්න පුළුවන් වාහනයක නම් බලමු මේකට පවර් එක දීලා කොහොමද වැඩ කරන්නේ කියලා. අනිවාර්යෙන් මතක තියාගන්න මේක මේ මම සප්ලයි දෙන්න හදන්නේ. මේක ධන රින නම් මාර්ක් කරගන්න එපා. එහෙම වුණොත් මේක ෂෝට් වෙන්න පුළුවන්. ෂෝට් නොත් IC එක යනවා අනිවාර්යෙන්. හරි දැන් ඔයාලට පේනවා දැන් මේක සප්ලයි දුන්නා. මේක දැන් ලයිට් දෙකක් පත් වෙලා තියෙනවා. අපි ඒක අපේ මේ ප්‍රීසෙට් එකෙන් පොඩ්ඩක් කරකවල හදා ගන්න පුළුවන්. ඒක පත්තු වෙන එක අඩු කරගන්න. ඒ කියන්නේ රිද්ම් එකට වැඩ ගන්න හදා ගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේක අඩු කරගන්න. දැන් අඩු වෙලා තියෙන දැන් මම මේ ජැක් එක අල්ලපනවා. ජැක් එක අල්ලනකොට මේක මේ වැඩ කරනවා ලස්සනට. ඉන්පුට් එකට තමයි වැඩ කරන්නේ. අපි බලමු මේක මගේ ඇම්පියර් මම ගහලා පෙන්නන්නම් මේ අවුට්පුට් එකට කියන්නේ හෙඩ්ෆෝන් අවුට්පුට් එකට ගහලා පෙන්නන්නම්. මොකද ඒකේ අවුට් එකක් එන නිසා කොහොමද වැඩ ගන්නේ කියලා. ඔයාලට පුළුවන් මේක සබ් ඇම්ප් එක වගේ සබ් අවුට් එක දෙන්න ලස්සනට වැඩ කරන ඊට පස්සේ. හරි වල වෙන දැන් ලයිට්ස් දෙකයි වැඩ ගන්න. පොඩක් මේක කන්ට්‍රෝලෙන් හදාගමු. හරි වල පේන ලස්සනට මේක වැඩ කරන. මම වැඩි වෙලා ප්ලේ කරන්නේ නැහැ. මොකද සින්දු වලට කොපිරයිට් එනවා. එහෙම වුණොත් වීඩියෝ එක අයින් කරන්න වෙනවා. මේ එතකොට අප්ලෝඩ් වීඩියෝ බලන්න බැරි වෙනවා වලට. සමත් සින්දු පොඩ අඩු කරගන්නවා. මේ විදිහට පේන ලස්සන ලයිට් සෙට් එක වැඩ කරනවා. ඔයාලට පුළුවන් මේක මෙතනින් කන්ට්‍රෝල් කරලා හදාගන්න. ඔයාගේ සෙට් එකේ ප්‍රමාණයට හදලා දීලා තියුවම ආයි හදන්න ඕනේ නැහැ. මොකද ප්‍රී ඇම්ප් එකට දුන්නම සද්ද අඩු වැඩි වෙන්නේ නැහැ. මොකද ප්‍රී ඇම්ප් ඉන්පුට් එක නිසා
මම හිතනවා ඒක ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා. ඒ නිසා සබ් අවුට් එකට දෙන්නුනත් පුළුවන් මේ වැඩේ කරගන්න. ඉතින් මේ විදිය ලස්සනට ඇත්තටම ලස්සනයි. මොකද අනිවාර්යයෙන්ම මේ බෝඩ් එක printed board එක dot board එක මේ වගේ හදාගන්න. එතකොට පිළිවෙලයි. මොකද මම මේක ඔයාලට පේන්න හරියට දැනගන්න. කියන්නේ තේරෙනවා මේ හැදුවා. මොකද බෝඩ් එක හැදුවොත් හරියට හොයාගන්න බෑ කොහෙන්ද මේ සප්ලයි දීලා තියෙන්නේ කියලා. ඔයාලට මේක උනත් බලන්න හදන්න පුළුවන් විදිහ තමයි හදලා තියෙන්නේ. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න දැන් මේක මේ මම මේක දාලා තියෙන LEDs. සාමාන්‍ය මේ LEDs නිසා මේක මේ එළිය පොඩ්ඩක් මදි. ඔයාලට කැමති නම් ටිකක් ලොකු සිස්ටම් එකක් හදාගන්න. මම දාන්නම් මෙන්න මේ උඩින් යන වගේ මේ වගේ සිස්ටම් එකක්. මේකේ තියෙන මේ වගේ 12 වෝල්ට්. මේ 12 වෝල්ට්ස් බල්බ් තමයි තියෙන්නේ. මේව රන් කරන්න බෑ මේ අවුට් එකෙන්. මොකද මේකට එන්නේ සාමාන්‍ය 3.35 වගේ වෝල්ට් එකක් එන්නේ. ඒ නිසා මේ 12 වෝල්ට් 12ක් අවුට් කරන්න බෑ මේකෙන්. තමන් ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. මම මෙතන වීඩියෝ එක මෙතනින් බලන්න පුළුවන්. මේ කාඩ් එකෙන් බලන්න පුළුවන්. නැත්නම් පළයි ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් එක දාලා තියන්නම්. එතනින් බලන්න මම මේක 12 වෝල්ට් වලින් මේ සයිට් එක තමයි පොඩි වෙනස්කමක් කරලා අපිට ඒකත් හදාන්න බෑ. ඒකට මේ අර විදියටම ලස්සනට මේ 12 වෝල්ට් ලයිට් වලම දෙන්න පුළුවන්. ලයිට් ගොඩකට උනත් දෙන්න පුළුවන්. ඉතින් අපි ඒ විදිහට බලමු ඊළඟ වීඩියෝ එකේ. ඔයාලට මොකක් හරි මේ සයිට් එක ගැන ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. තව දැනගන්න දේවල් තියෙනවා ඒකත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ ගැන මොකද හිතන්නේ ඔයාලා ගැන පල්ලෙන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ බලන්න තවත් යාළුවෝ කැමති ඇති. ඒගොල්ලන්ට බලන්න මේක වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මොකද subscribe කරලා තමයි මේ වගේ වීඩියෝස් ඔයාලා ගාඩම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේ bell icon එකත් click කරන්න. ඉතින් අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. අපි random plus s ආදරයේ සිනේ